ඔන්න මගේ යාළුවනේ අදත් සෙරමික් LK YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. thumbnail එක දැක්ක ගමන් ඔයාලා හැමෝම දන්නවා අද ඔයාලට අරගෙන අවිලා තියෙන වීඩියෝ එක මොකක්ද කියලා. ඔව් ඇත්තටම ඔයාලා හැමෝම හොයන ඒ වගේම අඩු මිලකට quality granite එකක් හොය ඉන්න ඔයාලට මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. ඒක නිසා තාමත් මගේ වීඩියෝ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඒ වගේම bell icon එකත් all කරන්න. යාළුවන්ට බලන්න, වීඩියෝ එක share කරන්න, like කරන්න, comment කියලා ආදරෙන් ඉල්ලන ගමන් අපි යමු වීඩියෝ එකට. ඇත්තටම ඔයාලට පේන්න තියෙන granite ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලගේ ගෙදර pantry top වලට, bathroom vanity table වලට, ඒ වගේම බිත්ති, ඒ වගේම පොළව, ඒ වගේම පඩිපේලි, ඒ වගේ තැන් වලට පාවිච්චි කරන්න ගන්න පුළුවන් වීඩියෝ එකක් තමයි අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. එතකොට මේ අපි දකින්න පාට වර්ග ගැන කතා කරොත් Galaxy Black, Jet Black, Silver Pearl, Black Pearl, Rose Paradiso, මාදම්පුලි white, Imperial Black, කුප්පා green, මේ වගේ ගොඩාක් වර්ග ඇත්තටම variation varieties ඔයාලට ඇත්තටම මිලදී ගන්න පුළුවන්. ඇත්තටම ඔයාලට pantry table එක ඔයාලා කැමති විදිහට කැමති ඩිසයින් එකකට කරගන්නත් පුළුවන් කියන එක ඔයාලට මේ වීඩියෝ එක බලවුවොත් ඇත්තටම පැහැදිලි වෙනවා. ඇත්තටම ඔයාලට මේ granite එක කරගත්තොත් ඔයාලට ඇත්තටම මේ granite මිලදී ගන්න කොහෙන් පුළුවන් කියලා මම සඳහන් කරන්නම්. ඇත්තටම Metro Granite and Marble කියන ආයතනට ඔයාලා ආවොත් ඇමතුවොත් ඔයාලට granite එක මිලදී ගන්නවා වගේම granite එක සහනදායී වැඩකුලියක් යටතේ ඔයාලා කැමති මෝස්තරයකට නිමා කරගන්නත් ඇත්තටම පුළුවන්. ඒක නිසා ඔයාලට ඕනි කරන pantry table වලට, ඊට පස්සේ wash basin වල vanity top වලට, ඒ වගේ ඕමනා කරන ඕනම තැනකට ඔයාලා granite කරගන්න ඕනෙම නම් මෙම ආයතනය සම්බන්ධ කරගන්න දුරකථන අංකය මම description box එකේ දාන්නම්. එතනින් ඔයාලට මේ Metro Granite and Marble ආයතනය සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එක skip කරන්න තු එක දිගටම බලන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ලස්සන ඩිසයින් ගොඩකින්, ඒ වගේම එක එක මම ඉස්සෙල්ලා කිව්වා වගේ වර්ග ගණනාවක් තියෙන Galaxy Black, Jet Black, Silver Pearl, Rose Paradiso වගේ ඩිසයින් වලින් කරපු granite pantry design ගණනාවක්ම. ඒක නිසා ඔයාලා වීඩියෝ එක skip කරන්න නැතුව බලන් ඉන්න. ඒ වගේම මම ආපහුත් මතක් කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, bell icon එක all කරගන්න, ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න කියලා මම මතක් කරනවා.
ඔව් යාළුවනේ ඒ වගේමයි ඔයාලට ඔයාලගේ නිවස අලංකාර කරගන්න ග්‍රනයිට් පුවරුවල ආශිර්වාදාත්මක පුවරුවක් විදිහට ඔයාලා කැමති දෙයක් මේ ආයතනට කියලා නිර්මාණය කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ නිර්මාණය කරපු පුවරු කීපයක්. ඒ වගේමයි අපිට ගේට්ටු කණු තාප්ප ගෙදර ඉස්සරහ බිත්ති වගේ අලංකාර කරන්න පාවිච්චි කරන ෆීචර් වෝල් එලිවේෂන් වෝල් කිව්වොත් තමයි ඔක්කොමලා දන්නේ ඔයාලා. අන්න ඒ වගේ තැන්වලදී අපිට පාවිච්චි කරන්න පුළුවන් නැචරල් ග්‍රැනයිට් වලින් කරපු ඩිසයින් කීපයක් තමයි මේ ඔයාලට පේන්නේ. ඔයාලට කැමති නම් ඔයාලට ඒ ග්‍රැනයිට් ඔයාලට මේ ආයතනයෙන් මිලදී ගන්නත් පුළුවන්. එහෙමනම් යාළුවනේ මම හිතනවා අද මම අරගෙන ආව වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ගොඩක් වැදගත් වීඩියෝ එකක් කියලා ඔයාලා හිතනවා නම් ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් අපි ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.